SND Directors YouTube channel එකේ තවත් වීඩියෝ එකක් තමයි අද මේ ඔයගොල්ලෝ තුලයි. ඉතින් ඔයාලා දැකලා ඇති මේ දවස්වල TikTok එකේ මෙන්න මේ වගේ වීඩියෝස් viral යනවා. ඉතින් කොහොමද මෙන්න මේ වීඩියෝස් හදාගන්නේ කියලා තමයි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එකට යන කලින් කියන්නේ පහ දින subscribe button click කරලා ඊට පස්සේ එන bell icon එක notification all වලට දාලා තියාගත්තොත් තමයි මේක වීඩියෝස් වල අපි ඉස්සරහට දාපු ගමන් බලා ගන්න පුළුවන් වගේ මේ දින අපේ social media මේ අත අපි follow කරනවා දක්වන්න පහළ description එකේ තියෙන link එකෙන් අපේ Telegram group එකට සහ WhatsApp channel එකට join වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. හරි ඉතින් මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ සාමාන්‍ය විදිහටම Play Store එකට යන්න තියෙන්නේ මේ application එක download කරගන්න. මුලින්ම ගිහලා ඔයා මෙන්න මේ විදිහට search කරගන්න video leap කියලා මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට search කරගත්තාම ඔයාලට මෙන්න මේ වගේ application එකක් බලා ගන්න පුළුවන්. මේක ඔයා download කරලා install කරගන්න. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මේක සාමාන්‍ය විදිහට open කරගන්න. ඉතින් මේක ඕපන් කරගත්තට පස්සේ අපි බලමු මොනවද තියෙන්නේ කියලා මෙතන ෆීචර්ස් මොනවද තියෙන්නේ කියලා. ඉතින් මුලින්ම ඕන් කරගුවම ඔයාලට accept and continue කියලා තියෙනවා. අන්න ඒක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඔයාගේ මෙන්න මේ වගේ දේවල් අහනවා. ඔයාලට පුළුවන් ඕනනම් දෙන්න එහෙම නැත්නම් skip කරන්න පුළුවන්. ඒ වුණාට ඔයාලා මෙන්න මේ දේවල් වල I'm a creator කියලා එක දෙන්න ඔයාලා. ඊට පස්සේ අහනවා ඔයා කොහෙන්ද මේක දැනගත්තේ කියලා. ඉතින් ඔයාලට ඒකටත් පුළුවන් මෙන්න මේ influencer creator කියන එක දෙන්න. ඊට පස්සේ කොහොමද ඔයාගේ reaction එක කියලා අහනවා. ඔයාගේ viewers ලගින් ආපු. ඉතින් ඒකට ඔයා මෙන්න මේ වගේ උඩම තියෙන එක දෙන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන්. මෙන්න මේක setup වෙනකම් අපි ඉන්න ඕනේ. හරි මෙන්න මේ විදිහට ආවට පස්සේ මෙන්න මෙතනදී අපි අපේ Gmail account එක add කරගන්න ඕනේ. ඉතින් අපි සරලවම මෙතන Gmail account එක add කරමු. අර FB උනත් add කරගන්න පුළුවන්. ඉතින් ඒක මම recommend කරන්නේ නැහැ. මොකද මේකෙදි මොන හරි ප්‍රශ්නයක් කළා FB account එක ban වෙන්න පුළුවන් කමක් තියෙන්න පුළුවන් කියන්න බෑ ඒක. ඒ නිසා Google account එකක් දෙන එක ගොඩක් හොඳයි. ඉතින් මම දැන් මේ විදිහට Google account එකක් දෙනවා. ඉතින් මේ විදිහට මම Google account එකක් දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔන්න ඔය විදිහට ඔයාලට වෙන්නයි මෙන්න මේ වගේ start free trial කියලා එකක් ආවා. මෙන්න මෙතන උඩ තියෙනවා කතිර මාක්කයක්. ඒක උඩ ටච් කරලා ඒක close කරගන්න. හරි මේ විදිහට close කරලා ඊට ඔයාලට මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඉතින් මෙතනට ආවට පස්සේ අපිට දැන් ඕනේ අවශ්‍ය අපිට animated වීඩියෝ එකක් හදාගන්න අපේ වීඩියෝ එක. ඉතින් ඒකට කරන්න තියෙනවා ඔයාලට පුළුවන් මෙන්න මේ AI anime කියන එක ටච් කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන දන් ලකුණ තියෙනවා ඒක ටච් කරලා ඔයාලට ප්‍රොජෙක්ට් එකක් හදාගෙන ඉන්න පුළුවන්. ඉතින් එතනදී මම රෙකමන්ඩ් කරනවා මෙන්න මේ දන් ලකුණු ටච් කරලා ඔයා ප්‍රොජෙක්ට් එකක් හදාගන්න එක. ඉතින් ඔයාලට ගන්න තියෙන්නේ සරලවම මේ දන් ලකුණු ටච් කරලා ඔයාගේ අදාළ වීඩියෝ එක ඇඩ් කරගන්න එක. ඉතින් මේ දන් ලකුණු ටච් කරලා පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් එනවා. මේකේ new project කියන එකට ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට allow කරන්නයි ඔයාගේ permission ඔයාගේ storage එකට ඒ දේවල් allow දීලා ඔයාගේ අදාළ වීඩියෝ එක select කරගන්න. ඉතින් මේ විදිහට select කරගත්තා පස්සේ මේ වගේ දේවල් ටිකක් කියයි. ඒවා ඔයා මේක උඩ tap කරාම අයින් වෙලා යනවා. හරි ඊට පස්සේ ඔයාලට කියන්න ඕන අනිවාර්යෙන් මේ වීඩියෝ එක තප්පර 10කට අඩු වෙන් තමයි හදාගන්න ඕනේ. මොකද එහෙම නැත්නම් මේක අපිට කරගන්න වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මේ විදිහට වීඩියෝ එක උඩ ටච් කරගන්න. වීඩියෝ එක උඩ ටච් කරලා ඉවරලා මෙන්න මේ වගේ දෙයක් කිය මේකත් got it කියලා එක දෙන්න. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට පේනවා AI effects කියලා තියෙනවා. ඉතින් ඔයාලට ගන්න තියෙන්නේ සරලවම ඒක උඩ ටච් කරගන්න. ඒක උඩ ටච් කරගත්තාට පස්සේ ඔයාලට පේනවා AI gaming, AI comics, AI cartoon, AI screen, AI scenes, AI selfies, AI anime ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් මම මේකෙදි AI selfies කෙනෙකුට try කරලා බලනවා. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන දේවල් ඔයාලට පේනවා. මෙතනින් කැමති එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කස්ටම් කෙනෙකුට තියෙනවා මට පේනවා මෙතන. ඒක උඩ ටච් කරලා අපි අර chat GPT use කරන අන්න ඒ වගේ මෙතනට අපිට අවශ්‍ය purpose ඒ දේව අපිට අවශ්‍ය දේ මෙතනට type කරලා දෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒක ලොකුවට ප්‍රශ්නයක් නෑ. මම මේ නිකමට මෙතන තියෙනම එකක් මෙතන සිලෙක්ට් කරලා බලනවා. මේකෙදි අනිවාර්යයෙන්ම මට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙන්න ඕනේ. ඒක අනිවාර්යයෙන්ම මතක තියාගන්න. ඉතින් මම දැන් මෙන්න මේ වගේ එකක් සිලෙක්ට් කරලා බලනවා මොකද්ද වෙන්නේ කියලා. ඉතින් මේ වගේ දුන්නාම ඔයාලට පේන ඇති දැන් මෙන්න මේ විදියට හැදිලා තියෙනවා. ඉතින් අපි ප්ලේ කරලා බලුවොත් මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් undo කරගන්න මේ විදියට undo කරලා වෙන එකක් try කරලා බලමු. අපි AI effect ගිහිල්ලා මෙන්න මේ AI anime කියන එකට touch කරගන්න. ඊට පස්සේ මම මෙතනින් මෙන්න මේ natural කියන එක දෙනවා. මෙන්න මේ natural කියන එක
ඉතින් වාට මෙන්න මේ වගේ තමයි රිසල්ට් එක බලාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට කැමති විදිහට එක එක විදිහේ වීඩියෝස් මෙතනට දාගන්න පුළුවන්. හැබැයි මෙතනදී වීඩියෝ එක ටිකක් ක්වොලිටි වෙන්න ඕනේ අනිවාර්යෙන්. මොකද එහෙම නැති වුණොත් හරියට ඇනිමේෂන් එක හැදෙන්නේ නැහැ. ඉතින් ඒක අනිවාර්යෙන් මතක තියාගන්න. ඒ වගේම තප්පර 10ක අඩු වීඩියෝ තමයි අපිට හදන්න පුළුවන් වෙන්නේ ෆ්‍රී වර්ෂන් එකේදී. ප්‍රීමියම් එකේදී ඊට වඩා වැඩි වෙනවා. ඒ වගේම තමයි මෙතන හෝම් එකට ගියාම ඔයාලට බලාගන්න පුළුවන් මෙන්න මේ වගේ එක ජාති ඉෆේට්ස් දේවල් එක දේවල් තියෙනවා. ඉතින් මේකේ ඔයාලට ඒ දේවල් try කරලා බලන්න පුළුවන්. නමුත් මම අද ඔයගලන්ට කියලා දෙන්න ආවේ කොහොමද මේ AI නැත්තම් AI animation effect එකක් දාගන්න කියලා ඔයාගේ වීඩියෝ එකට මේ දවස්වල අර viral යන විදිහ. ඉතින් ඔයාලට පුළුවන් මේකින් ඒ වගේ තවත් දේවල් කැමති විදියට try කරලා බලන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයා මෙන්න මේ animated videos create කරගන්න. ඉතින් වීඩියෝ හොඳයි කියලා අනිවාර්යෙන් like කරන්න, comment කරන්න, මේක ඔන්න යාළුවෙක් ඉන්නවා අනිවාර්යෙන් යාර දැනගන්න share කරන්න මතක් කරන්න. පහල තියෙන subscribe button එක click කරලා ඊට පස්සේ bell icon එක notification all වලට දාලා තියාගත්තොත් තමයි මේක වීඩියෝස් වල අපි ඉස්සරහට දාපු ගමන් බලාගන්න පුළුවන්. ඒ වගේ මේ තියෙන අපේ social media මේකට අපි follow කරන්න මතක් කරන්න. පහල description එකේ තියෙන link එකෙන් අපේ Telegram group එකට සහ WhatsApp channel එකට join වෙන්න අමතක කරන්න එපා. එහෙනම් අදට සමු ගන්නවා ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.